උණුසුම් පුවත් ලද සැණින් ඔබ වෙත ගෙන එන අපගේ YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. 2026 ජනවාරි සිට අප්‍රේල් දක්වා කාලය තුළ ශ්‍රී ලංකාවේ සමස්ත අපනයන ආදායම ඇමරිකානු ඩොලර් බිලියන 5.784ක් දක්වා ඉහළ ගොස් ඇති බව අපනයන සංවර්ධන මණ්ඩලය පවසනවා. ඒ අනුව 2025 වසරේ එම කාල සීමාවේ වාර්තා වූ ඩොලර් බිලියන 5.54৬ට සාපේක්ෂව 2026 වසරේදී අපනයන ආදායමේ සැලකිය යුතු වර්ධනයක් පෙන්නුම් කරන බවයි එම මණ්ඩලය සඳහන් කරන්නේ. 2026 ජනවාරි අප්‍රේල් කාල සීමාව තුළ වෙළඳ භාණ්ඩ අපනයන ආදායම ඩොලර් බිලියන 4.524ක් ලෙස වාර්තා වී ඇති අතර සේවා අපනයන ආදායම ඩොලර් බිලියන 1.259ක් ලෙස දැක්වෙන බවද එම වාර්තාවල වැඩිදුරටත් සඳහන් වනවා. මෙවන් උණුසුම් පුවත් ලද සැණින් දැන ගැනීම සඳහා අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න.